ආයුබෝවන්. ඔයා මේක තුල ඉන්නේ SL Tharusha Academy YouTube channel එකෙන් එන තවත් brand new episode එකකුත් එක්ක. හරි. ඔයාගේ ෆෝන් එකේ සිංහල වෙනුවට පෙන්නන්නේ කොටු ටිකක්ද? ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකට කවුරු හරි සිංහලෙන් මැසේජ් එකක් එවුවොත් ඒ මැසේජ් එක ඔයාට පෙන්නන්නේ කොටු ටිකක් විදියටද? එහෙනම් ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. හරි. අද වීඩියෝ එකේ මම කියලා දෙන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ සිංහල වෙනුවට පෙන්නන්නේ කොටු ටිකක් නම් මෙන්න මේ කොටු ටික ආපහු සිංහලයට පරිවර්තනය කරගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඔයා තාමත් SL Tharusha Academy අපිව subscribe කරලා නැත්නම් දැම්ම අපිව subscribe කරලා පල්ලෙහා තියෙන bell icon එක press කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි යාළුවනේ ඉතින් මගේ නම Tharusha නදීචා. අපි යමු වීඩියෝ එකට. හරි ඔයා ඉස්සෙල්ලාම Play Store එකට යන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට Play Store එක open කරගන්නවා. හරි ඊට පස්සේ ඔයා මෙතන search කරන්න සිංහල font කියලා. හරි ඒ විදිහට search කරාට පස්සේ ඔයාට මෙතන දෙවෙනියට බලා ගන්න පුළුවන් සිංහල font viewer කියලා app එකක්. ඔයා මෙන්න මේ app එක open කරගන්න. හරි ඊට පස්සේ ඔයාට පුළුවන් මේ app එක install කරන්න. ඉතින් මේක මෙගාබයිට් දෙකක් වගේ චූටි ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඉතින් මම මේක install කරනවා. හරි ඊට පස්සේ ඔයාගේ මෙන්න මේ වගේ එකක් ඉල්ලුවොත් ඔයා මෙන්න මේක දෙන්න. හරි ඊට පස්සේ ඔයා මෙතන open කියන එක දෙන්න. හරි open දීලා වුණාට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි app එකේ interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට එතන උඩින්ම බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට තිත් තුනා. ඔයා අන්නේ තිත් තුන උඩ ටච් කරන්න. හරි ඊට පස්සේ ඔයා setting යන්න. setting ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා choose a theme කියලා එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් dark කරගන්න. ඒ කියන්නේ ඔයාගේ app එකේ පාට වෙනස් කරගන්න පුළුවන්. මම මෙතනින් dark දා ගන්නවා. ඒ වගේම font size එක මෙතනින් වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඉතින් දැන් ඔයා මෙතනින් back වෙන්න. ඉතින් ඔයා මෙතන බලා ගන්න පුළුවන් වෙනවා show quick access button on screen කියලා. ඉතින් මම මේක on කරගන්නවා. හරි. දැන් මම මෙතනින් අයින් වෙනවා. අයින් වුණාට පස්සේ මම යනවා WhatsApp එකට. හරි දැන් මට මැසේජ් එකක් ඇවිල්ලා තිනවා. ඒක ඉවලා තින්නේ සිංහලෙන්. සිංහලෙන් එපු හින්දා තමයි මට මෙන්න මේ විදිහට කොටු ටිකක් විදිහට පෙන්වන්නේ. ඉතින් දැන් ඔයා මේ මැසේජ් එක කොපි කරගන්න. හරි ඊට පස්සේ ඔයා මෙතනින් බෑක් වෙන්න. හරි ඊට පස්සේ ඔයා යන්න දැන් අපි ඩවුන්ලෝඩ් කරගත්තු ඇප් එකට. ඒ ඇප් එකට ගිහින් ඔයාට පුළුවන් මෙන්න මේ අයිකන් එක උඩ ටච් කරන්න. හරි ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා අපි දැන් කොපි කරගත්තු මැසේජ් එක මෙන්න මේ විදිහට. ඉතින් ඔයාගේ ෆෝන් එකේ සිංහල ලැන්ග්වේජ් එක නැත්තම් ඔයාට මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා ඔයාගේ මැසේජ් වගේම අනිත් ඒවලුත් මෙන්න මේ විදිහට සිංහල වලට පරිවර්තනය කරගන්න පුළුවන්. හරි යාළුවනේ මොකද හිතන්නේ අද වීඩියෝ ගැන? ඉතින් ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම SL Tharusha Academy අපිව subscribe කරලා පල්ලෙහා තියෙන bell icon එක press කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම social media වල SL Tharusha Academy අපිව follow කරලා තියාගන්න. හරි යාළුවනේ තවත් අලුත් brand new episode එකකින් හමු වෙමු. සුබ දවසක්.